Hello හැමෝටම good morning. ඊයේ මම ඔයගොල්ලන්ට කිව්වා මම දොර හැදුවා කියලා. දැන් හදපු දොර හයි කරලා ඊට පස්සේ මම ආයම ගලවන් ගියා. ඒකට හේතුව තමයි මේ දැන් ඒවල අර සීල ගන්න ඕනේ. සෑන්ඩින් සීල ගාලා ඊට පස්සේ තීන්ත ගාලා ඒ අර ආරක්ෂාව වතුරෙන් වෙන ආරක්ෂාව හරි ගස්සනවා. ඊට පස්සේ දැන් මේ වෙනකන් ගහලා තියෙන බෝඩ් ඔක්කොම ටික දැන් මම අද ගලවනවා. ගලවලා මේ වලත් දැන් මම මේ පැත්තට ගලවුවා. මේ වලත් මම දානවා මේ සෑන්ඩින් සීල ගාලා කපලා ඊට පස්සේ පේන්ට් කරනවා. පේන්ට් කරන්නේ මේ වතුරෙන් ආරක්ෂා කරන්න. ඉතින් තව එකක් කිව්වා මං කිව්වා ඔයගොල්ලන්ට මං ඊයේ මේ පැත්ත සුදු පාට ගන්නවා කියලා. හේතුව මේ වෙදිල්නි ටිකක් අඳුරු වගේ ගතියක් කිව්ව නිසා මම දැන් මේවා ඔක්කොම ලී පාට ගන්න හිටියේ. දැන් මං ඒවා සුදු පාට ගන්නවා. ඒව ඔක්කොටම තමයි අරන් ගියේ. ඊට පස්සේ මේ රාක්කෙත් මම පාට කරනවා. මේ රාක්කේ නම් පාට කරන්නේ මම මේ පෙන්සලෙන්. දැන් මේවා ගලවන් යන්නේ මම පෙන්සලෙන් ගන්න. මේවා මේ ස්ප්‍රේයෙන් ගහලා දාන්න යන්නේ. මේ ඒතකොට ඉක්මන් වැඩේ එකයි. එහෙනම් ඉතින් අද දැන් මම මේ ගලවන ගමන් ඉන්නේ. ඉතින් වෙන නම් ලොකොට කියන දෙයක් නැහැ. එහෙනම් හම්බෙමු. Hello එහෙනම් හැමෝටම good morning කියන්න බෑ දැන් good afternoon. මම කියන්නේ වැඩ පටන් ගත්තා නම් දැන් ගොඩක් වෙලා වැඩ පටන් ගත්තේ 10ට විතර. උදේ මං කරේ මේක අතු ගාප් එකේ කියන්නේ පින්සලක් අරගෙන තමයි මම අතු ගෑවේ පින්සලකින්.
හේතුව මේක හැමතැනම අසවලට කුඩු ගිහින් තිබ්බා. ඉතින් ඒ නිසා ටිකක් හොඳට අතු ගෑවා. හේතුව ආය තව වැඩි වැඩක් නැහැ මේ කරන ලී කපන වැඩේ එහෙම ගොඩක් නැහැ. දැන් ගොඩක් කරලා ඉවරයි. ඉතින් ඒ නිසා මේ දැම්ම එකපාරක් අතු ගෑවා. මොකද කොහොමද තව පාරක් මේක හොඳට සුද්ධ කරන්න වෙනවා. ඒතකොට ඒ ඊළඟ පාර සුද්ධ කරනකොට මීට වඩා අඩු වෙනවනේ මහන්සි වෙන්න තියෙන එක. ඒ නිසා ඉතින් ඔයාලට දැන් පේනවා ඇති ටිකක් අමුතුම වෙනමක් ඇවිල්ලා තියෙනවා ලී වලට. ඒකට හේතුව තමයි මේ හැම එකටම වාර්නිෂ් ගෑවා. වාර්නිෂ් එක ගෑවෙත් වොල්නට් කියන පාට තමයි ගෑවේ. හරිද දන්නේ. ඉතින් මේකේ දැන් වාර්නිෂ් ගාද්දි මම දැනගත්ත දේ තමයි අපි නිකන් වාර්නිෂ් ගෑවොත් එහෙම ලීයේ මැදලා ඉවර වෙලා කොච්චර මැදලා වාර්නිෂ් ගෑවත් වාර්නිෂ් එක දිලිසෙන්නේ නැහැ. හේතුව මේ උරනවා ලීයට. ලීයට උරලා තැන් තැන් වලින් දිලිසෙනවා, සමහර තැන් වල දිලිසෙන්නේ නැහැ. හරි කැතයි. හැබැයි දැන් මේක මේ සීලර් ගෑවට පස්සේ සීලර් එක මේකේ ඉටි තට්ටුව වගේ රැඳෙනවා. ඒ කියන්නේ සීලර් මේකට උරනවා ලීයට. උරලා අපි ඊට පස්සේ කපනවනේ. සෑන්ඩි සීලර් කපනවනේ. කැපුවට පස්සේ මේක ලැමිනේට් එක වගේ හිටිනවා. ලීයේ. එහෙම හිටියට පස්සේ ඒක උඩින් වාර්නිෂ් ගෑවම දිලිසෙනවා. දැන් මේ වාර්නිෂ් එක තට්ටුවයි දාලා තියෙන්නේ. හැබැයි හොඳට දිලිසෙන මං තව ගාන්න බලාපොරොත්තුකුත් නැහැ. මං අනික මෙච්චර දිලිසීමක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. හේතුව මම මේ සෑන්ඩි සීලර් ගාන්න නැතුව මුලින් වාර්නිෂ් ගෑවා. ගෑවට පස්සේ හරි කැතයි. ඊට පස්සේ මම වාර්නිෂ් ගාන එක නැවැත්තුවා. ඉතින් ඇත්තටම මම මේ දැන් තමයි දැනගත්තේ මේ වාර්නිෂ් දිලිසෙන්නේ නැති වෙන්න හේතුව මොකද්ද කියලා. ඇත්තටම කිව්වොත් එහෙම මේ ලීයට උරන හින්දා දැන් ගැටලුවක් නැහැ. ඉතින් ඕගොල්ලෝ එහෙම ඕගොල්ලොත් මේ වගේ දෙයක් කරනකොට අනිවාර්යයෙන්ම මුලින් සෑන්ඩින් සීලර් ගාලා ඊට පස්සේ ඒක කපලා ඊට පස්සේ වාර්නිෂ් ගන්න. එතකොට තමයි දිලිසෙල ලස්සනට තියෙන්නේ. එහෙම නැත්නම් දිලිසෙන්නෙත් නැහැ ලස්සනත් නැහැ. ඉතින් මම දැන් කරන්න යන්නේ මේ පිටිපස්ස ඕගොල්ලන්ට පේනනේ වීදුරුව ගාව බිමට MDF එකක් මන් දානවා. ඊට පස්සේ උඩටත් දානවා. දැන් මම මේ දෙක කපන්න යන්නේ. ඊට පස්සේ මේ දෙක මම අද කරනවා. ඊට පස්සේ මං හිතාගෙන ඉන්නවා මේ දෙක කරලා ඉවර වුණාට පස්සේ වෙලාව තිබ්බොත් එහෙම මේ රාක්කේ ඉවර කරන්න බලමු. ඒක වෙලාව තිබ්බොත් තමයි කරන්නේ. කොහොමත් ආයේ ලොකු වැඩක් නැහැ. දැන් වැඩ සෑහෙන්න ඉවරයි. දැන් තියෙන්නේ මේ ගලවන් දැන් මේ ඔක්කොම දොරවල් ගලවලා තියෙන්නේ හේතුව පේන්ට් කරන්න. මේවරත් මුලින්ම පේන්ට් කරන්න කලින් සෑන්ඩි සීලර් ගාලා ඊට පස්සේ තමයි ඒකට උඩින් තමයි පේන්ට් එක ගන්නෙ. ඉතින් ඒ නිසා ඒක ඔක්කොම අරන් ගිහින් තියෙන්නේ දැන්. ඒ වැඩ ටික ඉවර කරලා පස්සේ පේන්ට් කරලා ඊට පස්සේ හයි කරන කොහොමද තව දවස් දෙකක් විතරයි මේකේ මේ ලී ටික ආයම හයි කරන්න. දැන් මේ ගලවල තමයි ඊයේ ඔයගොල්ලන්ට වීඩියෝ කරද්දි මේ ඔක්කොම ගහලා තිබ්බේ. දැන් මොකුත් නැති වෙන්න හේතුව ඒකයි මේ ඔක්කොම ගලවලා අරන් ගියා. ඒ වැඩවලට මම ඔය කියපු. ඉතින් දැනට ඒ ටික තමයි කියන්න තියෙන්නේ. තව එකක් මෙන්න මේවටත් මම ලී පටි එහෙම ටිකක් ගහනවා. හේතුව දැන් වතුර බෝතල් තිබ්බට පස්සේ මෙතනින් මම දෙකයි ඉස්සරහින් එකයි ඔය හිතට ලීපර් ටිකක් ගහනවා මේ වතුර බෝතල් එහා මෙහා නොයන්න. මොකද දැන් මෙතන තියෙන්නේ හાર્ඩ් බෝඩ් එක. හાર્ඩ් බෝඩ් එකේ තරම් හයියක් නැහැ. ඉතින් හදිසියෙවත් මේ බස් එක ගැස්සෙනකොට මේ බෝතලයක් පෙරනොත් එimhe හાર્ඩ් බෝඩ් එකත් කඩාගෙන එළියට වැටෙනවා. ඒ හින්දා මෙතනින් මම තව ලීපටි ගහනවා. ලී තියෙනවා. පටි කපලා ගහන්න විතර තියෙන එකත් ඉතින් මහ ලොකු වැඩක් නෙමෙයි. ඉතින් එහෙනම් අපි ඉස්සරට වැඩත් එක්ක හම්බෙමු.